පැත්තට මාරු කරන්න බෑ, පාර මත බ්ලොක් වෙනවා. කිලෝමීටර් 6 5මාරක් දුරයි මේ නාවේ. අර ගන්න පටන් ගත්තා. හරියට පටන් ගත්තා. ඔය ගත්තා. ඊට පස්සේ ඒක කඩාගෙන ආවා. ඉතින් මම අයියා අපි ගවස් මේ පැත්තට ආවිල්ලා අර පහකට ඇවිල්ලා තියෙන්නේ ඔක්කොම ගිහිල්ලා තියෙන්නේ. ඉන්න බෑ අපිට. ඔව්. ඒක තමයි. දැනුවත් වීම කරලා දුන්නා දැනුවත් වීම කරලා මේ පැත්තට මේක ඇතුළ ඔක්කොම තියෙන්නේ මඩ තමයි. මේ හරි මල්ලි කිව්වා. අර ගේ ඇතුළ තියෙන ගල් ටික තමයි මේ දාලා තියෙන්නේ. අපි ඇතුළ කඩන් ආවා, බිත්ති කඩන් බිත්ති කඩන් ආවිලා අර පස්සේ සම්පූර්ණ පස්සේ ඒක සර් ඔය කඩේ ගානටම සර් වැහිලා තිබුණේ පාර. ආ එහෙම මේ පාරට. ඔව් අර තුන් දෙනෙක් ඉන්නේ සර් එතන එහා පැත්තේ තමයි බොඩි පහම තියෙන්නේ. ඔව් මං ගත්තේ පොඩි පහම. මම මේක උදව් කරාම තව තව අපිට නම ඉන්නවා නෑ ඒ තව ගොඩාක් උදව් වුණා. මේ ලොකු සපෝට් එකක් දුන්නා අපිට. ඒක විශ්වාස කරන්නත් බෑ මේ වගේ දෙයක් අපිට මේ හම්බ වෙච්ච එක. මම නම් කුඳුඟුණ මොනවත් තේරුන්නේ නෑ. මේ වතුරට ආයි ගෙදරත් සම්පූර්ණම ගෙදර ඉස්සරහ පුපුරලා තියෙනවා. ඉතින් හොඳයි අපි ඉක්මනින් ඉතින් නේද? ආපහු පිටු ජීවිතේ පටන් ගන්න ඕනේ ඉක්මනින්. ඔව් නේද? ඒ ටික බේරගත්තා චුට්ටි දරුවොත් එක්ක ඔව් අර එහාට පැන්නේ. මෙතන උඩින් තියෙන අඹේවෙල පාර සර්. ඒ පාරත් යට කරගෙන තමයි මේ පැත්තට කඩාගෙන ආවේ සර්. පාරවල් පහක් කරන් ඇති, පාරවල් පහක්. පාරවල් පහක්. පහක් මේක කන්ද කොච්චර දුර ඉඳන්ද ඇවිල්ලා තියෙන්නේ? මේක කිලෝමීටර් වැඩි. කිලෝමීටර් 6ක ඉඳන් කිලෝමීටර් 6ක් සම්පූර්ණ. සම්පූර්ණ. නෑ පල්ලෙහා තියෙනවා දෙක අටක් වගේ අටක් වගේ. මේක පටන් ගන්නත් පේන්නේ නෑ අවසානයේ පේන්නේ. දෙකක් විතර තියෙනවා. පහළට දොස් සර්. පහළ පාරවල් දෙකක්, පහළ පාරක් දෙක පාරවල් තුනයි. තුනයි. ඔව් පාලමක් ඔය අතුරු පාරවල් හතරක්. අද මම හිතන්නේ ඔක්කොම ටික අපි කිව්වත් ප්‍රාදේශීය ලේකම්තුමාලාට සැලසුම් ටික හදන්න. පියවරෙන් පියවර අපි අවසන් අපිට එකපාරක් බැරි වුණොත් නේද? හරි, හරි සර්. පියවරෙන් පියවර. උඩ ගෙවල් තියෙන අවදානම සර් තියෙන්නේ. පුපුරලා ඇවිල්ලා තමයි තියෙන්නේ. එහෙම ගිහිල්ලා තමයි. දෙයියන් පිහිටයි. හොඳට සලකනවා ඔක්කොමලා. මේ මාතුරු ඔක්කොම හොඳයි. කට්ටිය ඔක්කොම හොඳට සලකනවා. මේ විතර බැලුවේ. ඔව්.